ඔයාට ඔයාගේ ලස්සන ප්‍රොෆයිල් පික්චර් එකක් හදාගන්න ඕනද? එහෙනම් මේ app එක use කරන්න. ඔබ්සර්වර් එක්ස් ඔයාලවද තාදරෙන් පිළිගන්නවා. මං හිතනවා අද මං ඔයාලට අඳුන්වලා දෙන්න යන app එකට ඔයාලා ගොඩක් කැමති වෙයි කියලා. මොකද අද මම අඳුන්වලා දෙන්න යන්නේ ඔයාලට බොහොම අලංකාර සිත් ඇද ගන්නා සුළු ප්‍රොෆයිල් පික්චර්ස් හදලා දෙන app එකක්. ඉතින් මේ app එකත් artificial intelligence එහෙම නැත්නම් AI ටෙක්නොලොජි එක භාවිතා කරලා තමයි අපිට ලස්සන ප්‍රොෆයිල් පික්චර්ස් හදලා දෙන්නේ. ඉතින් ඔයාලට ඕනම තැනක භාවිතා කරන්න පුළුවන් විදියට ඊටාම සිත් ඇද ගන්නා සුළු ප්‍රොෆයිල් පික්චර්ස් මේ app එකෙන් හදලා දෙනවා. ඉතින් මේ app එකේ නම තමයි NewProfilePic App. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් මේ app එක install කරගන්නේ කොහොමද කියලා. ඔයාලගේ Play Store එකේ මෙන්න මේ විදිහට search කරන්න. එතකොට මෙන්න මේ වගේ app එක පෙන්නාවි. ඔයාලා මෙතනින් install කියලා දෙන්න. එතකොට මෙන්න මේ වගේ app එක install වෙවි. හරි. අපේ app එක install වුණා. ඔයාලට මෙතනින් පුළුවන් app එක open කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ phone එකේ හැදුණු shortcut එකකින් app එක open කරන්න. මම මෙන්න මේ විදිහට shortcut එකෙන් අපේ new profile picture app එක launch කරනවා මේ විදිහට. මේ තියෙන අපේ පළවෙනි interface එක. ඔයාලට මුලින්ම මෙන්න මේ විදිහට ඔයාලගේ phone එකේ permission allow කරන්න කියලා notification එක එවි. ඔයාලා මෙතනින් මේ app එකට phone එකේ permission allow කරන්න මම මෙන්න මේ විදිහට allow කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට කැමති photo එකක්, ඒ කියන්නේ ඔයාලගේ profile picture එක විදිහට භාවිතා කරන්න බලාපොරොත්තු වෙන ඕනම photo එකක් මෙන්න මෙතනින් choose photo කියන option එක select කරලා එතනින් ඔයාලගේ අදාළ photo එක select කරලා දෙන්න. මම මෙන්න මේ විදිහට choose photo කියන option එක select කරලා මගේ phone එකේ තියෙන මම profile picture එකක් විදිහට use කරන්න බලාපොරොත්තු වෙන photo එක select කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා මෙතන මේ ඉහළින් සඳහන් කරලා තියෙනවා totally AI driven කියලා. ඒ කියන්නේ අපේ app එක සම්පූර්ණයෙන්ම artificial intelligence technology එක භාවිත කරලා තමයි අපේ profile picture එක develop කරලා අපිට ලබා දෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ඔයාලට පේනවා මෙතනදී මගේ ෆෝන් එකේ files වලට access permission ඉල්ලනවා. ඉතින් ඔයාලා මෙතනින් allow කියලා දෙන්න. මම මෙන්න මේ මගේ ෆොටෝ එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි. ඔයාලට පේනවා මෙතන අපේ ෆොටෝ එක process වෙනවා මේ විදිහට. මෙන්න මේ වගේ steps පහකින් අපේ ෆොටෝ එක process වෙනවා. හරි. ඔය ෆොටෝ එක process වුණා. අපිට තියෙන්නේ මෙන්න මෙතනින් අපිට අවශ්‍ය configurations ලබා දෙන්න. ඉතින් ඔයාලා මුලින්ම පෙන්නනවා select hair color කියලා. අපිට පුළුවන් අවශ්‍ය hair color එකක් මෙතනින් select කරගන්න. මම මෙන්න මේ විදිහට hair color එකක් select කරගන්නවා. ඔයාලා මේ use කරන්නේ මේ app එකේ free version එකක් හින්දා මෙන්න මේ වගේ ads play වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් එක skip කරලා හරි close කරලා හරි මේ වගේ ඉස්සරහට යන්න. ඔයාලට පේනවා මගේ photo එක මෙන්න මේ විදිහට develop කරලා පෙන්නනවා. අපිට මෙන්න මේ පෙන්නන options වලින් පුළුවන් අපේ photo එක අපිට කැමති විදිහට හදාගන්න. ඉතින් මම ඔයාලට මගේ photo එක develop කරලා හදපු versions ටිකක් මෙන්න මේ විදිහට පෙන්නගෙන යන්නම්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ ඔයාලට කැමති විදිහට ඔයාලගේ photo එක අලංකාර විදිහට හදාගන්න. ඉතින් ඔයාලට පේනවා මගේ photo එක කොච්චර දුරට වෙනස් කරලා මේ app එකේ විසින් පෙන්නනවද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ app එකේ fully featured version එක අදාළ ගෙවීම් කරලා ලබා ගන්න. ඔයාලට පේනවා කොච්චර අලංකාර profile pictures අපිට මේකෙන් හදාගන්න පුළුවන්ද කියලා. අපිට ඊළඟට පුළුවන් මෙන්න මෙතනින් අපිට වෙනත් photo එකක් මෙතන upload කරලා ඒකත් මේ විදිහටම edit කරගන්න. ඒ වගේමයි මෙතන මේ පෙන්නනවා save and share කියලා. අපිට පුළුවන් මෙතනින් අපේ photo එක save කරගන්න. ඔයාලට මේ develop කරපු photo එක වඩාත් quality photo එකක් විදිහට save කරගන්න නම් මේ app එකේ pro version එක use කරන්න වෙනවා. ඒ නැතත් ඔයාලට මේ free version එකේනොත් බොහොම ලස්සන profile photos හදාගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙන්න මෙතන මේ app එකේ watermark එකක් සඳහන් වෙනවා. අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ watermark එකත් remove කරගන්න. මම මේ photos වල watermark remove කරන AI website එකක් ගැන මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මම මේ වීඩියෝ එකේ link එක උඩ කාඩ් එකක් විදිහට සඳහන් කරා නම් ඔයාලට පුළුවන් එතනින් ඒ වීඩියෝ එකත් නරඹන්න. ඔයාලට පුළුවන් ඒ site එක use කරලා මේ watermark එකත් remove කරගන්න බොහොම පහසුවෙන්ම. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ save and share කියන බටන් එක click කරලා ඔයාලගේ develop කරපු profile photo එක මෙන්න මේ විදිහට download කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලා අනිවාර්යෙන්ම මේ app එකට කැමති වෙවි කියලා. ඉතින් වෙනද වගේම මම ඔයාලගෙන් ඉල්ලන්නේ මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.